සියලු දෙනාම සාදරයෙන් පිළිගන්න STECHSHOW YouTube channel එකට. අද මම ඔයගලන්ට කියන්නේ කොහොමද සින්දුවකින් කටහඬ අයින් කරන්නේ කියලා. ඉතින් මේකට මම යොදාගන්නේ Adobe Audition කියන software එක. ඇත්තටම මේ ගොඩක් professional software එක. ඉතින් මගේ video tutorials හැම එකකටම මම යොදාගන්නේ Adobe software. ඉතින් මේ වීඩියෝ එක පටන් ගන්න කලින් කියන්න ඕනේ මේ වීඩියෝ එක අතරතුරට මොනවා ගැටලුවක් ඇතිනම් පල්ලෙයක් comment section එකකින් හරි මගේ Instagram profile එකට හරි STECHSHOW Facebook page එකට message එකක් දාන්න. අපි දැන් ගිහින් බලමු වීඩියෝ එක කොහොමද කියලා. මේ විදිහට තමයි අපේ software එකේ interface එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතෙන් තමයි අපි අපේ audio layer එක add කරන්නේ. දැන් මම මගේ audio layer එක add කරගන්නවා. මේ විදිහට add කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේ විදිහට layers දෙකකට audio එක බලා ගන්න පුළුවන්. අපි දැන් play කරලා බලමු. ඔයාලට ඇහෙනවා දැන් කටහඬත් එක්ක මේ audio එක play වෙනවා. කඳුලැලි සයුරෝරෙහි කාලය ගිලී ගියා මේ සඳ කැල්මවත් මගේ දුක දැක්කනම් එදා දැන් අපි මේකේ වෝකල් රිමූව් කරමු. ඔයාලට පුළුවන් මෙතන effect rack කියන තැනට ගිහලා පළවෙනි switch එක ක්ලික් කරන්න. එතන stereo imagery ඊට පස්සේ center channel extractor යන්න පුළුවන්. මේකට okay දෙන්න. ඊට පස්සේ අපිට මේ වගේ එකක් බලා ගන්න පුළුවන්. ඒකේ presence වල vocal remove දෙන්න. දැන් අපේ track එක අපිට ඕන විදිහට හැදිලා ඉවරයි. අපි දැන් පොඩ්ඩක් play කරලා බලමු. ඔයාලට දැන් ඇහෙනවා ඇති මේකේ කිසිම කටහඬක් නැතුව අපිට music විතරක් ඇහෙනවා. ඉතින් මේක ගොඩක් හොඳ software එකකින් ගොඩක් හොඳට මේකේ කටහඬ අයින් වෙලා තියෙනවා. මේ වගේ ගොඩක් software තියෙන කටහඬ අයින් කරන ඒ වුණාට ඒ වගේ ලාවට වගේ කටහඬ අපිට ඇහෙනවා. මේකේ අපිට එහෙම ඇහෙන්නේ නැහැ. ඊට පස්සේ අර පුළුවන් මෙතෙන්ට මේක close කරලා මෙතනින් apply දෙන්න. ඊට පස්සේ මේක අපිට ready වුණාට පස්සේ අර පුළුවන් files ගිහිල්ලා export කරගන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වටිනවා ඇති කියලා මම හිතනවා. මේක ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ඒ වගේම අමතක කරන්න මගේ YouTube channel එක subscribe කරන්න. පල්ලෙහා තියෙන රතු පාට බටන් එක click කරලා. ඒ වගේම bell icon එක click කරලා මගේ අලුත්ම වීඩියෝ updates ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකේ මොනවාරි ගැටලුවක් තියෙනවා නම් පල්ලෙහා comment section එකේ හරි කලින් කිව්ව විදිහට Instagram profile එකට හරි STECHSHOW Facebook page එකට හරි message එකක් දාන්න. ඉතින් මේ වගේ වීඩියෝ ටියුටෝරියල් එකකින් ආයෙ හමු වෙනවා.